අයිබෝන් ඔබට සුබ දවසක්. සාමාන්‍යයෙන් හිස් කබලේ සෙම පිරීම කියලා කියන්නේ වයස් භේදයකින් තොරව ලංකාවේ බොහොමයක් දෙනා කාලෙන් කාලයට මුහුණ දෙන ගැටලුවක්. මේක වෛද්‍ය විද්‍යාවේදී හඳුන්වන්නේ සයිනසයිටිස්. එහෙම නැත්නම් කෝටරක ප්‍රදාහය කියලා තමයි හඳුන්වන්නේ. වර්ෂා කාලයත් එක්ක මේ තත්ත්වය වැඩිපුර දකින්නට පුළුවන්. කෝටරක ප්‍රදාහය සඳහා විවිධ හේතු බලපානවා. විශේෂයෙන්ම වෛරස්, බැක්ටීරියා ආසාදන, ඒ වගේම විවිධ ආසාත්මිකතා ඒ අතරින් ප්‍රධානයි. අපේ මේ හිස් කබල ඇතුලේ කෝටරක ලෙස හඳුන්වන කුහර කිහිපයක් තිබෙනවා. මේ කියන කුහර ශ්ලේෂ්මලය ලෙස හඳුන්වන තරලවලින් එම නැත්නම් සෙමවලින් පිරියාම තමයි කෝටරක ප්‍රදාහයේදී මූලිකව වෛද්‍ය විද්‍යාවේදී අර්ථ දක්වන්නේ. ඉතින් මේ කොහොම වුණත් මේකේ මූලික රෝග ලක්ෂණ විදිහට මුලින්ම මතුවෙන්නේ කැස්ස, නාසයෙන් සොටු දියර ගැලීම සහ උණ, ඒ වගේම ඔබේ නාසයේ බර ගතියත්, උගුරේ වේදනාව ආදියත් බොහොම සරලව අපිට දක්වන්නට පුළුවන්. ගොඩක් වෙලාවට බොහෝමයක් පිරිස තමන්ගේ කාර්යබහුලත්වය නිසා සහ මේ තත්ත්වය තමන්ගේ දෛනික වැඩවලට විශාල බලපෑමක් නොකරන නිසා මේ ගැන වැඩි තැකීමක් කරන්න යන්නේ නැහැ. හැබැයි වෛද්‍ය විද්‍යාවේදී සයිනසයිටිස් සඳහා ප්‍රතිකාර ක්‍රම කිහිපයක්ම මේ වෙද්දිත් භාවිත වෙනවා. ඒ කියන්නේ මිනිසාගේ ශරීරයට දැනෙන දෙයක්, මිනිසාගේ මානසික තත්ත්වයට දැනෙන දෙයක් කරන්න මේ හිස් කබලේ සෙම පිරියාම හේවත් සයිනසයිටිස් නමින් හඳුන්වන රෝගී තත්ත්වයට හැකියාව තිබෙනවා. ඇතැම් වෙලාවට මේ සඳහා ශල්‍ය කර්ම පවා සිදු කරන අවස්ථා අද නූතන වෛද්‍ය විද්‍යාවේදී දැකගත හැකියි. ඉතින් මේ සයිනසයිටිස් සඳහා ප්‍රතිකාර ක්‍රම මොනවද? මේ තත්ත්වය අඩු කරගන්න ඔබට නිවසේදීම කරන්න පුළුවන් දේවල් මොනවද වගේ සයිනසයිටිස් ගැන වැඩිදුරටත් දැනගන්න රැඳෙන්න මේ සුවිශේෂී වීඩියෝව අවසාන වෙනතෙක්. අපි සූදානම් වෙන්නේ හිස් කබලේ සෙම පිරීම හේවත් සයිනසයිටිස් රෝගය සුව කර ගැනීම සඳහා ඔබට නිවසේදීම කරන්න පුළුවන් පහසු ප්‍රතිකර්ම 7ක් බොහොම සරලව ඔබට කියන්නයි. අංක 1. නිතරම උණු වතුර පමණක් පානය කරන්න. මියගිය සුදුරුදිරාණු එක්රැස්වීමෙන් සෑදෙන ශ්ලේෂ්මල හෙවත් සෙම ස්වභාවික උණුහුම හමුවේ දිය වෙනවා. මේකේ තියෙන මූලික සිද්ධාන්තය ඒකයි. වතුරේ සිටින එහෙම නැත්නම් ජලයේ ඉන්න සයිනසයිටිස් උත්සන්න කරන ක්ෂුද්‍ර ජීවීන් වර්ග බොහෝමයක් උණු කරද්දී ඒ සමගම විනාශ වෙලා යනවා. ඒ නිසා නිතරම උණු වතුර පානය කිරීමෙන් ඔබට ඉක්මන් සුවයක් මේ හිස් කබලේ සෙම පිරීම හේවත් සයිනසයිටිස් රෝගය සඳහා ලබා ගත හැකියි. අංක 2. උකු කොත්තමල්ලි පානය කරන්න. කොත්තමල්ලි තම්බාගත් ජලය පානය කිරීමෙන් හිස් කබලේ සෙම පිරීම හේවත් සයිනසයිටිස් රෝගය ඇති කරන බැක්ටීරියාවල වර්ධනය සම්පූර්ණයෙන්ම නවත්වා ගන්නට පුළුවන්. මේදී වතුර මිලිලීටර් 500කට විතර කොත්තමල්ලියට මේ සැඳි 8ක් විතර දාලා මේ සම්පූර්ණ මිශ්‍රණය කෝප්පයක ප්‍රමාණයට හිඳනකන් තැම්බීම මගින් ඔබට උකු කොත්තමල්ලි පානයක් බොහොම ලේසියෙන් සකසා ගන්න පුළුවන්. මේකෙදී උකු කොත්තමල්ලි පානය කිරීමෙන් ඊටාම ඉක්මන් ප්‍රතිඵල මේ සයිනසයිටිස් රෝගය සඳහා ලබා ගත හැකියි. අංක 3. දිනපතා ඇපල් ආහාරයට ගන්න. ඔබ නොදන්නවා වුණාට ඇපල් වල විටමින් C වල විශේෂ ප්‍රභේදයක් වන L-ascorbic acid විශාල සාන්ද්‍රණයකින් අඩංගු වෙනවා. ප්‍රබල ඔක්සිකාරකයක් වන විටමින් C නාස් කුහරයේ වර්ධනය වන ක්ෂුද්‍රජීවීන් විනාශ කිරීමත් සහ සොටුවල දියාරු බව වැඩි කර ඉක්මනින්ම නාස් කුහරය පිරිසුදු කිරීමත් කරනවා. ෆ්‍රුක්ටෝස් ප්‍රමාණය අඩු කොළ ඇපල් ආහාරයට ගැනීමෙන් මේකෙදී ඔබට වඩාත් හොඳ ප්‍රතිඵල ලබා ගන්නට පුළුවන්. අංක 4. හිස ඉහළ තබාගෙන හැම විටම නිදා ගන්න. සාමාන්‍යයෙන් අද කාලේ ගොඩක් දෙනෙක් පුරුදුලා ඉන්නේ මුණින් අතට නිදිය ගන්නනේ, උඩුබැලි අතට නෙමෙයිනේ. හැබැයි මෙතනදී කියන්නේ වෙනස්ම කතන්දරයක්. හිස පැත්තකට හැරෙනසේ තබාගෙන නිදාගත්තාම සොටු සියල්ලම ඔබේ නාස් කුහරයේ එක පැත්තක තැන්පත් වී තෙරපීම නිසා තමයි සොටු වඩාත් හොඳින් ඝන වීම සිද්ධ වෙන්නේ. මේ සඳහා හිස තරමක් එසවී ඇති ආකාරයට කොට්ටයක් තබාගෙන උඩුබැලි අතට නිදා ගන්න උත්සාහ කළ යුතුයි. එවිට ක්‍රමානුකූලව සොටු පහළට ගලාගෙන විත් ඔබේ ග්‍රසනිකාව හරහා මුඛය තුලට ඒවා ඇතුළු වෙනවා. එම සෙම කේඩේ ලෙස ඔබට ඉන්පසු පහසුවෙන් ඉවත් කර ගන්නටත් පුළුවන්. අංක 5. මිරිස් වෙනුවට ගම්බිරිස් වැඩිපුර ආහාරයට යොදන්න. විශේෂයෙන්ම ගත්තොත් මේ ගම්බිරිස් වර්ග සතුව සෙම දිය කරන සහ නාස් කුහරයේ වර්ධනය වන ක්ෂුද්‍ර ජීවීන් විනාශ කරන සංයෝග රසක් අන්තර්ගතයි. ඒකයි අපි කියන්නේ මිරිස් වෙනුවට ගම්බිරිස් වැඩිපුර ඔබේ එදිනෙදා ආහාර වලට එකතු කරගන්න කියලා. අද කාලේ වර්තමානයේ තියෙන ගම්බිරිස් මිලත් එක්ක ඒක කරන්න ටිකක් අමාරුයි. නමුත් පුළුවන් තරම් ඔබ මිරිස් වෙනුවට ගම්බිරිස් වැඩිපුර යොදා ගත්තොත් ඔබට මේ හිස් කබලේ සෙම පිරීම හේවත් සයිනසයිටිස් කියන රෝගයට බොහොම ඉක්මන් සුවයක් ලබා ගන්නට අපේක්ෂා කරන්න පුළුවන්. ආහාර සඳහා යොදන මිරිස් ප්‍රමාණය අඩු කරලා ඒ වෙනුවට ගම්බිරිස් යොදා ගත්තාම සති 2-3ක් වගේ යද්දී මේ තත්ත්වෙන් සම්පූර්ණයෙන්ම ඔබට මිදෙන්නත් හැකියාව තිබෙනවා. අංක 6. නිතරම හුමාලය අල්ලන්න. හුමාලය සතු විශේෂ සැකැස්ම නිසා එයින් නාස් කුහරයේ පිරී ඇති සෙම වෙත උණුසුම ගලා යාම වඩාත් කාර්යක්ෂම වෙනවා. දැන් මේ දවස්වල ගොඩක් මේ COVID-19 වසංගතයත් එක්ක හැමෝම කියන්නේ පුළුවන් තරම් කොත්තමල්ලි බොන්න, එහෙම නැත්නම් හුමාලය අල්ලන්න, ස්ටීම් කරන්න කියන වගේ කාරණා. ඉතින් ඔබ දැන් දන්නවා ඇයි ගොඩක් අය එහෙම කියන්නේ කියලා. අපි මේ හුමාලය අල්ලද්දි වෙන්නේ හුස්ම ගත්තාම සහ ඒක මුහුණේ වැදුනහම මේ හුමාලය ජලය බවට පත් වෙද්දී විශිෂ්ට ගුප්තතාවය ලෙස ඇති ශක්තිය
උණුසුම ලෙස මුදාහැරීමෙන් ඉතාම කාර්යක්ෂම ලෙස නාස්කුහරයට උණුසුම ලැබීමයි. ඉතින් ඒකෙන් පස්සේ මේ නාස්කුහරය තුළ ඇති සෙම උණුසුම හමුවේ දිය වී යාම බොහොම පහසුවෙන් වෙනවා. ඒකයි අපි නිතරම හුමාලය අල්ලන්න කියලා කියන්නේ මේ සයිනසයිටිස් රෝගය සුව කර ගැනීම සඳහා. අංක 7 ලොකු ලුණු වෙනුවට රතු ලුණු ආහාරයට යොදන්න. රතු ලුණු වල ඇලිනේස් යන සංයෝගය ඉතා ඉහළ සාන්ද්‍රණයකින් තිබෙනවා. මේ රතු ලුණු වල තිබෙන සංකීර්ණ අම්ල සහ එන්සයිම රාශියක් එකතු වීමෙන් ඇලිනේස් මුදාහැරීම නිසා සාමාන්‍යයෙන් අද බොහෝ අය රතු ලුණු කපද්දී ඇස් වලට කඳුළු ගතියක් එනවා. ඒ නිසා ඔබ ඒක අත්දැකීමෙන් උනත් දන්නවා ඇති. හරි, එහෙනම් කොහොමද මේ ඇලිනේස් කියන සංයෝගය සයිනසයිටිස් රෝගය සුව කරන්න බලපාන්නේ? ඒක වෙන්නේ මෙහෙමයි. ඇලිනේස් ඔබේ නාස්කුහරය තුල තැන්පත් වී තිබෙන සෙම බිඳහෙලීම සේම ඒ තුල වර්ධනය වෙමින් පවතින ශුද්‍ර ජීවීන්ගේ ක්‍රියාකාරීත්වයත් අඩපණ කරනවා. ඒ නිසා ඔවුන්ට ඒ අවට පරිසරය ඇතුලේ මේ ඇලිනේස් සංයෝග තුල ජීවත් වීම අපහසු වෙනවා. ඒ නිසා තමයි අපි ඔබට කියන්නේ ඔබේ හිස් කබලේ සෙම පිරීමේ රෝගය හෙවත් සයිනසයිටිස් වෙනුවෙන් ලොකු ලුණු වෙනුවට හැකිතරම් ඔබේ ආහාරයට රතු ලුණු එකතු කර ගන්න කියලා.